දඩිසත්කාර ඒකකයේ ප්‍රතිකාර ලැබූ කාන්තාවකගේ සිරුර කොටස් පරිත්‍යාග කිරීමට ඇයගේ දරුවන් සහ ඥාතීන් ඉදිරිපත් වීමේ සිදුවීමක් ත්‍රිකුරාම්මලයේ මහරෝහලෙන් වාර්තා වුණා. නිලාවැලි ප්‍රදේශයේ පදිංචි 41වරදී මෙම කාන්තාව අධි රුධිර පීඩනය සහ ස්නායු කැඩීයාම හේතුවෙන් රෝහල්ගත කර තිබුණා. රෝහලේ ප්‍රකාශකයෙකු පැවසුවේ කාන්තාවගේ හෘදය සහ වකුගඩුත් තවත් රෝගියෙකුට ලබා දෙන අරමුණෙන් සාර්ථක සැත්කමක් ලබාගත් බව. දිනපතා ඇහෙන අලුත්ම උණුසුම් පුවත් දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කළොත් අපි දාන උණුසුම් පුවත් ඔබට ඉක්මනින් දැනගන්නටත් පුළුවන්.